මෙයා මොකද මට ෆෝන් කරන්නේ? ඔෆිස් එකේ ඉන්න ටයිම් එකෙත් ඉංග්‍රීසි වලින්මයි කතා කරන්නේ. එතකොට නම් ෆේස් ටු ෆේස් ඉන්න නිසා මොනවාම හරි ගැට ගහලා හරි ඉංග්‍රීසි වලින් කතා කරගන්න පුළුවන්. ඒත් ෆෝන් කෝල් එකකින් මම කොහොමද එයාත් එක්ක කතා කරන්නේ ඉංග්‍රීසි වලින්? ආන්සර් කරනවද? නැත්නම් කෝල් එක දැක්කේ නැහැ වගේ ඉන්නවද? ඉතින් මේ වගේ සිචුේෂන්ස් වලට ඔයා ඕන තරම් මුහුණ දීලා ඇතිනේ. කෙනෙක් සමහර විට ඔයාට ඉංග්‍රීසි වලින් ෆෝන් කෝල් එකක් ගන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලට ඔයා සමහර වෙලාවට කන්ෆියුස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔන්න ඒකට මම අද හොඳම විසඳුමක් අරගෙන ආවා. ඔයාට ඉංග්‍රීසි හොඳට කතා කරන්න පුළුවන් වෙන්න නම් ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනනේ නිතරම. ඩේලි ප්‍රැක්ටිස් කරන්න ඕන. ඒ වගේම තමයි ෆෝන් කෝල් එකක් ඔයාට ඉංග්‍රීසි වලින් ගන්න බැරි නම් සහ එන ෆෝන් කෝල් එකකට ඔයාට ඉංග්‍රීසි වලින් ආන්සර්ස් දෙන්න බැරි නම් ඒකට ප්‍රධානම හේතුව ඔයාට කොන්ෆිඩන්ස් නැති එක. ෆස්ට් කොන්ෆිඩන්ස් අදා ගන්න ඕන පළවෙනි එක. අනිත් එක තමයි ඔයා ඒ කන්වර්සේෂන්ස් වලට අවශ්‍ය phrases ඉංග්‍රීසි vocabulary දැනගෙන තියෙන්න ඕන. ඉතින් අද ලෙසන් එකේදී මම informal conversation එකක් තමයි select කරගෙන තියෙන්නේ. informal conversation එකක් කියලා කියන්නේ හරියට ඔයාගේ යාළුවෙක් එක්ක, ඔයාට ළඟම කෙනෙක් එක්ක, එහෙමත් නැත්නම් ඔයාගේ රිලේෂන් කෙනෙක්, නෑදෑ කෙනෙක්, ඔයාගේ ෆැමිලි මෙම්බර් කෙනෙක්, මේ වගේ ඔයාලට ගොඩක් ළඟ අයත් එක්ක, ගොඩාක් ළඟ අයත් එක්ක ඔයාලට informal conversation එකක් කරන්න පුළුවන් ෆෝන් කෝල් එකකදී. So without wasting time, let's go to the lesson. I hope this lesson would be really important for you. මුලින්ම මේ conversation එක බලලා එන්නකෝ. Hey love, shall we grab a bite tonight? Are you free? Sorry, can I know who's speaking? Babe, are you kidding me? Oh, is this John's sister? Excuse me, I think you may have dialed the wrong number. Oh, I'm really sorry. No worries, that's fine. අපි මුලින්ම මේ conversation එක බලලා ඉමු. එතනදී ඒ girl මුලින්ම කියනවා hey love. අපි hey love කියලා සමහර වෙලාවට කියනවා ඔයාගේ boyfriend එහෙමත් නැත්නම් ඔයාගේ girlfriend ට, ඔයාගේ wife ට, ඔයාගේ husband ට, එහෙමත් නැත්නම් ඔයාගේ ළඟම මිතුරෙකුට හෝ මිතුරියකට වෙන්නත් පුළුවන්. මේ hey love කියලා ආමන්ත්‍රණය කිරීමක් ඔයාලට කරන්න පුළුවන්. Hey love, shall we grab a bite tonight? අපි අද රැට මොනවා හරි කන්න එළියට යමුද? Shall we go out tonight? අපි අද රැට එළියට යමුද? කියන එක තමයි මෙතන grab a bite කියලා කියන්නේ. දැන් grab a bite කියන එකේ අදහස ඔය කඩවල් වල තියෙන bite එහෙම නෙමෙයි. මෙතන food කියන අදහස. ඒ කියන්නේ මොනවා හරි එළියට ගිහිල්ලා කමු කියන අදහස තමයි මෙතන තියෙන්නේ. Are you free? ඔයා අද freeද? ඊට පස්සේ අනිත් කෙනා කියනවා sorry, can I know who's speaking? Can I know who's speaking? Who's speaking කියලා කියන්නේ who is speaking කියන එක කෙටි කරලා. Who's speaking? Can I know who's speaking? Sorry, මට සමා වෙන්න. Can I know who's speaking? මට දැනගන්න පුළුවන්ද කවුද මේ කතා කරන්නේ කියලා. Who's speaking? එහෙමත් නැත්නම් who is this? Who is this? මේ කවුද කියලා අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ girl හිතන්නේ මොකක්ද? Babe, are you kidding me? Babe, ඔයා මාව විහිළුවකට අරගන්නවද? ඔයා මාත් එක්ක මේ විහිළුවක්ද කරන්නේ? Are you kidding me? Oh, is this John's sister? එහෙම නැත්නම් මේ ජෝන්ගේ නංගිද? ඔයා මාව විහිළුවකට ගන්නවද babe? එහෙමත් නැත්නම් මේ ජෝන්ගේ sisterද? කියන්නේ මේ කතා කරන කෙනාගේ නංගිද කියලා අහනවා. ඊට පස්සේ අනිත් කෙනා මොකද කියන්නේ? Excuse me, සමා වෙන්න. I think you may have dialed the wrong number. මම හිතනවා ඔයා සමහර විට වැරදි නම්බර් එකක් තමයි dial කරලා තියෙන්නේ කියලා. ඒ වගේ වෙලාවට අපි wrong person කෙනෙක්ට වැරදි පුද්ගලයෙකුට wrong number එකකට call කරාම එයාට sorry කියලා කියන්න ඕනේ. එයාගෙන් සමාව ඉල්ලන්න ඕන. Oh, I'm really sorry. මට සමා වෙන්න. මට ගොඩක් සමා වෙන්න. ඊට පස්සේ අනිත් කෙනා කියනවා no worries, that's fine. ඒකට කමක් නැහැ. No worries, that's fine. ඒ ගැන worry වෙන්න එපා. ඒකට කමක් නැහැ. That's fine. What a shame. Oh, John is not picking up the phone. I should call Anna then. බලන්නේ conversation එකේදී ඊට පස්සේ girl කියනවා what a shame. මොන තරම් ලැජ්ජාවක්ද. මොකද මෙයා දැන් වැරදි නම්බර් එකකටනේ call කළේ. What a shame. කොච්චර ලැජ්ජයිද. මොන තරම් ලැජ්ජාවක්ද. Oh, John is not picking up the phone. Oh, John is not picking up the phone. John ෆෝන් එක ආන්සර් කරන්නේ නැහනේ. ෆෝන් එක ගන්නෙ නැහනේ. pick up the phone කියලා කියන්නේ එහෙන් ජෝන් ෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ කියන අදහස. එහෙනම් John is not picking up the phone කිව්වහම ජෝන් ෆෝන් කෝල් එක ආන්සර් කරන්නේ නැහනේ. ඊට පස්සේ කියනවා I should call Anna then. එහෙනම් මම ඇනාට ෆෝන් කෝල් එකක් ගන්න ඕන.
Hello Anna, what's up? This is Anna's sister speaking. Oh, Nori, how are you doing? I'm doing great. That's better. Can I talk to Anna? She's not around. Please bear with me for a moment. Amma, where is Anna? She's out shopping. I suppose you heard that. I couldn't catch that, Nori. She's out shopping. Do you want to leave a message? No. Just ask her to call me back when she arrived. Okay, got it. Deal. Thank you, Nori. Bye. Bye then. මුලින් මේ conversation එකේදී කියනවා hello Anna, what's up? Hello Anna. මෙතන what's up කියලා කියන්නේ hi, how are you කියන අදහස තමයි මේ WhatsApp වල තියෙන්නේ. කවුරු හරි කෙනෙක් ඔයාට WhatsApp කියලා කිව්වොත් ඔයාට කියන්න පුළුවන් not much, nothing. මෙන්න මේ වගේ answer එකක් දෙන්න පුළුවන්. කවුරු හරි ඔයාට WhatsApp කිව්වොත් ඔයාට reply එක විදියට ඔයාට answer එක විදියට WhatsApp කියලාම කියන්න පුළුවන්. මොකද මෙතන hi කියන අදහස තියෙනවානේ. එතකොට hi කියන අදහසින් what's up කිව්වොත් ඔයාටත් ආපහු පෙරලා WhatsApp කියලාම කියන්න පුළුවන්. WhatsApp එහෙම නෙමෙයි WhatsApp. WhatsApp. දැන් මෙයා hello Anna කියලා ඇනාටනේ call කරන්නේ. හැබැයි ඇත්තටම ඇනා නෙමෙයි call කරන්නේ ඇනාගේ sister නේද? ඇනාගේ නංගි. This is Anna's sister speaking. This is Anna's sister speaking. මේ ඇනාගේ sister තමයි කතා කරන්නේ කියලා කියනවා. Oh Nori, how are you doing? Nori, ඔයාට කොහමද? How are you doing? I'm doing great. මම හොඳින්. I'm doing great. That's better. ඒක හොඳයි. That's better. Can I talk to Anna? මට ඇනාට කතා කරන්න පුළුවන්ද? She's not around here. එයා මේ ළඟපාතක නැහැ. Please bear with me for a moment. පොඩ්ඩක් ඉන්න. මට විනාඩියක් දෙන්න. මම එයා කොහෙද බලලා කියන්නම්. Please bear with me for a moment. මෙතන bear with me කියලා කියන්නේ bear කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් දරා ගන්නවා කියන අදහස. හැබැයි මෙතන please bear with me කිව්වොත් පොඩ්ඩක් ඉන්න. මම ඒ ගැන හොයලා බලලා පොඩ්ඩක් කියන්නම් කියන අදහස තමයි තියෙන්නේ. Please bear with me for a moment. අපිට මේ bear with me වෙනුවට hold on a sec, hang on a sec කියලා කියන්නත් පුළුවන්. hold on, hang on a sec කියලා මම කියන්නේ පොඩ්ඩක් ඉන්න කියන අදහස. sec කියලා කියන්නේ second. තප්පරයක් ඉන්න කියලා වල කියන්නේ. ඔන්න තප්පරයක් ඉන්න එක තමයි ඔය hold on a sec, hang on a sec කියලා කියන්නේ. sec කියලා කියන්නේ second. තප්පරය. මේ second කියන්නේ නේ. එතකොට second කියන එක කෙටි කළා තමයි sec කියලා අපි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ නෝරි මොකද කරන්නේ? කෑ ගහලා අහනවා අම්මා, where's Anna? අම්මේ ඇනා කොහෙද? දැන් තමන්ගේ අක්කා කොහෙද ඉන්නේ කියලා නංගි දන්නේ නෑනේ. හරි. කොහොම හරි ඊට පස්සේ අම්මා ආන්සර් එක දෙනවා she's out shopping. එයා එළියට shopping කරන්න ගිහිල්ලා. she's out shopping මේ phrases මතක තියාගන්න. මේවා හරි informal විදියට ඔයාලට native English speaker කෙනෙක් වගේ phone call එකකින් කතා කරන්න ඕන නම් මේ phrases මතක තියාගන්න එක ගොඩක් වටිනවා. දැන් අම්මත් කෑ ගහලානේ කියන්නේ she's out shopping. එයා එළියට shopping කරන්න ගියා. ඉතින් නෝරි හිතනවා මේ අම්මා කෑ ගහලා කියපු එක ඇත්තටම එයාට ඇහෙන්නේ නැති කියලා. ඒ නිසා කියනවා I suppose you heard that. මට හිතනවා එයාට ඒක ඇහුණා කියලා. I suppose you heard that. මට හිතනවා එයාට ඒක ඇහුණා කියලා. ඊට පස්සේ මොකද අරයා කියන්නේ? I couldn't catch that. මට ඒක පැහැදිලිව තේරුනේ නැහැ. මට ඒක පැහැදිලිව ඇහුනේ නැහැ. මට ඒක තේරුනේ නැහැ කියන අදහස් තමයි I couldn't catch that කියලා කියන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි catch කියලා කියන්නේ catch a ball. බෝලයක් අල්ල ගන්නවා. අන්න එහෙම අදහසක් නේ. හැබැයි මෙතන I couldn't catch that කිව්වහම මට තේරුනේ නැහැ. මට පැහැදිලි නැහැ. අර can you repeat it? ඔයාට ආපහු ඒක කියන්න පුළුවන්ද කියන අදහස එතන අර ව්‍යංගාර්ථවත්ව සැඟවිලා තියෙනවා. ඊට පස්සේ නෝරි කියනවා she's out shopping. යා එළියට shopping කරන්න ගිහිල්ලා do you want to leave a message? ඔයාට මොනවා හරි message එකක් තියන්න ඕනද එයාට දෙන්න? ඒ කියන්නේ ඔයාට මොනවා හරි message එකක් එයාට දෙන්න තියෙනවා නම් මට කියන්න මම එයා ආවට පස්සේ මේ message එක දෙන්නම් කියන අදහස තමයි do you want to leave a message කියන එකේ අදහස වෙන්නේ. අරයා පොඩක් කල්පනා කරනවා no නැහැ. Just ask her to call me back when she arrived. එයා ආවට පස්සේ එයාට කියන්න මට ආපහු call එකක් ගන්න කියලා. Call me back කියලා කියන්නේ මට ආපසු call එකක් ගන්නවා කියන අදහස. Call back කියලා කිව්වහම ආපසු call එකක් ගන්නවා. Call back, call me back, call me back lately. තව ටික වෙලාවකින් මට call එකක් ගන්න. Call me back lately. ඊට පස්සේ නෝරි කියනවා okay, I got it. හරි මට තේරුණා. එතනදී අපිට ඕනනම් deal කියලා කියන්නත් පුළුවන් තනි වචනෙන් deal. මොකද දැන් මෙතන formal situation එකක් එහෙම නෙමෙයි business context එකකුත් නෙමෙයි. අඳුරන දෙන්නෙක් කතා කරන්නේ හොඳටම ළඟ දෙන්නෙක් නේ.
ඒ නිසා deal කියලා මේ පොඩි expression එක use කරන්නත් පුළුවන්. ඔයාලා කියන්නේ ආ dealද? ආ dealද ඔයා මේකට? ඔයා මේකට එකඟද? අන්නේ අදහසින් මේ පුංචි deal කියන word එකත් අපිට මෙතනට got it වෙනුවට අවශ්‍ය නම් okay deal කියලා පුංචි expression එකක් විදිහට use කරන්න පුළුවන්. okay thank you Nori bye. thank you Nori bye කියලා conversation එක ඉවර කරනවා. ඊට පස්සේ ආරයත් okay then bye කියලා conversation එක අවසන් කරනවා. ඊගව conversation එකටත් ඉක්මනටම යමු. hello Meili, I just came home now. You have phoned me. Is it something urgent? Just want you to ask whether you can join with us for a dinner tonight. Where are you going? Have you decided? You breaking up, Anna? There's not much reception here. Am I clear now? That's better. Where are we going? Have you decided? We have already booked a table at Eastern Hotel. Wow, that's a 5-star hotel. What's the special? We are celebrating our 4th wedding anniversary. Earnestly waiting for you. Oh my God, happy anniversary girl. Yeah, I'm surely coming. Thank you. Okay then, I'm running out of my time. I've got an online meeting. See you soon. Okay, see you tonight. ඒ conversation එකේදී බලන්න ඔන්න දැන් යනා ගෙදර ඇවිල්ලා යා මේලිට යාගේ යාළුවට ආපස්සට call back කරනවා. ආපහු call එකක් ගන්න. මුලින්ම කියනවා hello Meili, I just came home. hello Meili, මම දැන් ගෙදර ආවේ. You have phoned me. ඔයා මට කතා කරලා තියෙනවා. Is it something urgent? ඒක මොනවා හරි urgent වැඩක්ද? මොනවා හරි ඉක්මනින් කෙරෙන්න ඕන මොනවා හරි වැඩක්ද? ඊට පස්සේ මේලි මොකද කියන්නේ? Just point you to ask whether you can join with us for a dinner tonight. මම ඔයාට ෆෝන් කළේ ඔයාගෙන් අහන්න අද රැට අපිත් එක්ක ඩිනර් එකකට join වෙන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ ඇනා අහනවා where are we going? Have you decided? කොහෙද අපි යන්නේ? ඔයා ඒක තීරණය කරලාද තියෙන්නේ? හැබැයි එයා කියන දේවල් කැඩි කැඩි තමයි ඇහෙන්නේ. මොනවා හරි සිග්නල් ප්‍රශ්නයක් වෙන්න ඇති. ඊට පස්සේ මේලි කියනවා you're breaking up Anna. ඔයා කියන දේවල් කැඩි කැඩි නේ ඇහෙන්නේ. අන්න ඒකට අපි එහෙනම් කියනවා you're breaking up. You're breaking up. මේ expressions අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ expressions. You are breaking up. ඊට පස්සේ අනා කියනවා there's not much reception here. There's not much reception කියලා කියන්නේ මෙහෙට එච්චරම signal නැහැ. There's not much signal here කියන එකම තමයි there's not much reception here කියලා කියන්නේ. Am I clear now? මාව දැන් ඔයාට පැහැදිලිව ඇහෙනවද? Am I clear now? That's better කියලා ඊට පස්සේ අනිත් කෙනා උත්තර දෙනවා. දැන් ටිකක් හරි. That's better. කලින්ට වැඩිය හොඳයි. That's better. ඊට පස්සේ අනා ආපහු අර question එකම repeat කරනවා. Where are we going? අපි කොහෙද යන්නේ? Have you decided? ඔයා තීරණය කරලාද තියෙන්නේ? ඊට පස්සේ මේලි කියනවා we are celebrating our 4th wedding anniversary. අපි අදට අපේ 4 වන විවාහ සංවත්සරය සමරනවා. Earnestly waiting for you. ඔයා එනකන් හරිම ආසාවෙන් හරිම උද්‍යෝගයෙන් බලාගෙන ඉන්නවා කියන අදහස් තමයි මේ earnest කියන එකේ තියෙන්නේ. Earnestly waiting for you. ඔයා එනකන් හරිම ආසාවෙන් බලාගෙන ඉන්නවා. දැන් wedding anniversary එක කිව්වහම මොනවා හරි birthday එකක් හරි anniversary එකක් හරි මොනවාම හරි එයාලගේ ජීවිතේ celebrate කරන අවස්ථාවක් කවුරු හරි කෙනෙක් අපිට කිව්වට පස්සේ ඔයාලා යාලට congratulations කියලා කියන්න ඕන නේද? සුබ පතන්න ඕන. එහෙමත් නැත්නම් දැන් මේ වගේ අවස්ථාවක නම් ඔයාලට කියන්න පුළුවන් happy anniversary girl, happy anniversary girl. සුබ විවාහ සංවත්සරයක් කියලා ඔන්න කියනවා. Yeah, I'm surely coming. ඔව් මම අනිවාර්යෙන්ම එනවා කියලාත් ඒත් එක්කම එයා කියනවා. Thank you කියනවා. ඊට පස්සේ okay, I'm running out of time. මගේ වෙලාව දැන් නම් හොඳටම පරක්කු වෙගෙන යන්නේ. ඒ කියන්නේ මම ඔයාට දීලා තිබුණු කාලය මෙතනින් ඉවරයි. I'm running out of time. ඒ කියන්නේ හිතාගෙන හිටියා මම මෙන්න මේ වෙලාවට මේ ෆෝන් කෝල් එක අවසන් කරනවා කියලා. දැන් ඒ කාලයත් පැනලා තියෙන්නේ. I'm running out of time. I've got an online meeting. මට online meeting එකක් තියෙනවා. ඊට පස්සේ see you soon. ඉක්මනටම ඔයාව හම්බ වෙන්නම් කියලා ෆෝන් කෝල් එක අවසන් කරනවා. ඊට පස්සේ අනිත් කෙනාත් see you tonight. අද රැට හමු වෙමු කියලා conversation එක අවසන් කරනවා. ඉතින් මෙතනදී ඔයාලට useful phrases එහෙමත් නැත්නම් phone call එකකදී ඔයාලට නිතරම අවශ්‍ය වෙන vocabulary මේ හැමදේම අඩංගු වෙලා තිබුණා. I think මේ conversations ඔයාලා වෙනුවෙන්ම හරිම සූක්ෂමව නිර්මාණය කරන ඒවා. So I hope you enjoyed the lesson guys. Let me know that in the comment section. You know, I always love to read your comments. So guys, bye. See you soon in my next videos. Lots of love for you.